බුද්ධමතයෙන් එහා බ්‍රහ්ම ධර්මයේ 11 යටතේ මම මේ වීඩියෝ එකකින් කරන්නේ පළමුවෙනි සංගායනාවේ කාර්යභාරය පිළිබඳවයි. ඔබ ලංකාවේ පදිංචිකාරයෙක් නම්, සිංහලයෙක් නම්, බෞද්ධයෙක් නම්, සැප කැමැති අයෙක් නම් නිර්මල බෞද්ධ ධර්මය හා දර්ශනය සොයා ගැනීම අනිවාර්යයෙන්ම කළ යුතු වෙනවා. නිර්මල බෞද්ධ ධර්මය හා දර්ශනය සොයා ගැනීම අසීරු කාර්යයක් වී ඇත්තේ ඔබ අතට අද ලැබෙන බෞද්ධ ධර්මය හා දර්ශනය විශාල වාර ගණනක් වාර්තාගතව තිබෙන නිසයි. ඒ කියන්නේ විශාල වාර ගණනක් රිපෝටඩ් ස්පීච් වෙලා තියෙන නිසයි. අතිශයින්ම සීමිත උත්තම පුරුෂ දේශනා කීපයක් සමග එක්වරක් පමණක් වාර්තාගත වූ ප්‍රථම පුරුෂ දේශනා අඩංගු බෞද්ධ ධර්මය හා දර්ශනය ඇතුළත් වන්නේ පළවෙනි සංගායනාව තුළයි. පළවෙනි සංගායනාව තුළ සංගායනා කළ ධර්මය සංක්ෂිප්තයි, සාරවත්, පුළුල් අර්ථ සහිතයි, ප්‍රඥාවන්තයා සඳහාම පිළිලෙල් කළ එකක්. සංගායනාවට සහභාගී වූ ආනන්ද මාහිමි ප්‍රමුඛ කොට සියලුම මාහිමිවරු අපි සමිඳු ජීවමානව දුටු හා උන්වහන්සේට ඇහුම්කන් දුන් අයයි. එයිනුත් විශාලතම ධර්මදායකත්වයේ සපයන ලද ආනන්ද මාහිමි අප සමිඳු සමීපවම ඇහුම්කන් දෙන ලද හා නිරීක්ෂණය කළ අයයි. ඕනෑම ක්‍රියාවක්, අදහසක්, කාර්යාවලියක් තේරුම් ගැනීමට නම් ඒ තුළ තිබෙන දෘෂ්ටිය ප්‍රථමයෙන් අවබෝධ කරගත යුතුයි. ඒ අනුව පළමු සංගායනාවේ අඩංගු දෘෂ්ටිය තේරුම් නොගෙන එහි අඩංගු ධර්මයේ තේරුම් ගැනීම අපහසුයි. පළමු සංගායනාව තුළ දෘෂ්ටි දෙකක් අඩංගුයි. එකක් සංග්‍රහ කළ ධර්මයේ තුළින් ප්‍රකට වූ බෞද්ධ දෘෂ්ටියයි. එය කල් පැවති බැවින් එය බෞද්ධ දර්ශනයයි. අනෙක පළමු සංගායනාවේ වූ දෘෂ්ටියයි. එය කල් නොපැවති බැවින් අප්‍රකටයි. මගේ උත්සාහය ඒ දෘෂ්ටිය උපුටා දැක්වීමටයි. වීඩියෝ දිග වැඩි වෙන බැවින් සංගායනාවේ දෘෂ්ටිය උපුටාගත හැකිවනු පිණිස මේ වීඩියෝවෙන් සංගායනාවේ කාර්යභාරය පිළිබඳව වෙනම පැහැදිලි කරනවා. සමගාමී ඊළඟ වීඩියෝවකින් පළමුවෙනි සංගායනාවේ දෘෂ්ටිය ඉදිරිපත් කරනවා. පළමුවෙනි සංගායනාවේ කාර්යභාරය පිළිබඳව මගේ වීඩියෝ එකේ සාරාංශයක් මම මේ ස්ලයිඩ් එකෙන් ඔබට පැහැදිලි කරනවා. ඒ අනුව මගේ වීඩියෝ එකේ අන්තර්ගතය ආනන්ද මාහිමියන්ගේ නැගී සිටීම, සංගායනාවේ කාර්යභාරය, සංගායනා කළ ධර්මය රක්ෂණය කිරීම, සංරක්ෂණය කිරීම, සංගායනා කළ ධර්මයේ විස්තර නොකළ යුත්තේ ඇයි, සංගායනා කළ ධර්මයේ අඩංගු දෘෂ්ටිය වෙනස් නොකළ යුතුයි ඇයි කියන කාරණා මේ වීඩියෝ එක මගින් මම සාකච්ඡා කරනවා. ඔබ දන්නවා කොගොලිත උපතිස්ස දෙනම අපේ සමිඳුගේ සියලු ධර්මතාවයන් අනාත්මයි. ඒ කියන්නේ කිසිම ධර්මතාවයක් විනාශ වූ පසු නැවත හටගන්නේ නැහැ කියන අදහස ඉගැන්වීම පිළිගෙන සරියුත් මුගලන් යන නම් වලින් සමිඳු සරණ යනවා. ඒ සමගම සමිඳුගේ ශාසනයේ ඊටාම ශක්තිමත්ව ගොඩනගෙනවා. උන්වහන්සේ සඳහන් කරනවා ධර්මයේ පිළිබඳ ප්‍රශ්නයක් නම් සරියුත් මාහිමියන් විමසන ලෙසත්
විනය පිළිබඳ ප්‍රශ්නයක් නම් මුගලන් මාහිමි විමසන ලෙසත්. ඒ හැර ශාසනය තුළ වෙනත් කිසිදු තනතුරක් උන්වහන්සේ පත් කරන්නේ නැහැ. මහානකමත් එව මහාන නැත්තම් උන්වහන්සේගේ ආමන්ත්‍රණයෙන් තමයි ලැබෙන්නේ. එතකොට අපිට පේන්නේ ඒ අනුව මුගලන් මාහිමි කියලා කියන්නේ ශාසනයේ විනය බලධරයා කියන එකයි. අවාසනාවන්ත සහ ක්‍රූර ලෙස මුගලන් මාහිමි ඝාතනය වුණාම අපේ සමිඳු ශාසනයට නැවත විනය බලධරයෙකු පත් කරන්නේ නැහැ. මුගලන් මාහිමිගේ ඝාතනය කියලා කියන්නේ සමිඳු ජීවමානව වැඩ සිටින අවදීම ධර්ම විනය දෙකට එල්ල වූ මරු පහරයි. මුගලන් මාහිමි ඝාතනය වීමෙන් ඇතිවෙන හිස්තැන වන ශාසනයේ විනය බලධරයෙක් නැවත පත් කරන්නේ නැහැ. එතකොට මුගලන් මාහිමි ඝාතනය වන්නේ උන්වහන්සේ තමයි සමිඳුගේ ශ්‍රාවකයන් ධර්මයේ වෙනස් කොට පැහැදිලි කරන විට තථාගතයන් වහන්සේ ඔහුම නෙවෙයි පැහැදිලි කරන්නේ කියා නිවැරදි කරන්නේ. මුගලන් හිමි ඝාතනය කිරීමෙන් පසුව ඝාතකයා විසින් දක්වන ලද හේතු පාඨය වන්නේ මුගලන් මාහිමි පෙර ආත්ම භාවයකදී මව්පියන් දෙපළකට සිදු කරන ලද අපරාධයකට ශේෂය වූ අකුසලයක් පළ දුන් බවයි. ඝාතකයා විසින් මේ සඳහන් කරන සඳහන තමයි අදටත් අපේ භික්ෂුන් වහන්සේලා අපිට අසන්නට සලස්වන්නේ. මුගලන් හිමිගේ ඝාතනය කොහොමද ධර්ම විනය දෙකට අභියෝගයක් වන්නේ කියන එක බෙයින් පැහැදිලි වෙන්නට ඕන. අපේ සමිඳුගේ අනාත්මවාදී ධර්මයට එනම් විනාශ වූ කිසිදු ධර්මතාවයක් නැවත හටගන්නේ නැහැ කියන එකට තිබූ විරෝධය මුගලන් මාහිමි ඝාතනයෙන් පසු ඝාතකයා විසින් සඳහන් කරන ප්‍රකාශයෙන් පැහැදිලි වෙනවා. විනය පිළිබඳ සැලකුවාම අපේ සමිඳු ශ්‍රාවකයන්ට සඳහන් කරේ එක තැනක වැඩ වාසය කරන්නට එපා, ගෘහ ජීවිතයක් කියන්නේ පෞල් ජීවිතයක් ගත කරන්නට එපා, මාංශ අනුභවය සහ මත්පැන් පානය කරන්නට එපා, දුකටපත් වූවන් ළඟට යන්න ගිහිල්ලා ඔවුන්ට උදව් කරලා දුකට අදාළ හේතුඵල වශයෙන් පැහැදිලි කරලා දෙන්න. පැහැදිලි කරලා දීමෙන් පසුව ලැබෙන දෙයකින් Tamanට කැප දෙයක් පරිහරණය කරලා ජීවත් වෙන්න. ඒ හැර අපේ සමිඳු දානය පිළිබඳව ප්‍රොමෝෂන් එකක් නැත්තම් දිරිගැන්වීමක් කරලා නැහැ. එතකොට මේ විනය පිළිපැදීම අද නෙවෙයි ඉදත් කළ නොහැකි තරම් අමාරු කාර්යයක්. දැන් මුගලන් මාහිමිගේ ඝාතනයෙන් පස්සේ වෙනත් හිමිනමක් ශාසනයේ විනය බලධරයා විසින් පත් නොකරනවා පමණක් නොවේ අපේ සමිඳු ශාසනයෙන් ක්‍රමයෙන් ඈත් වෙනවා. ශ්‍රාවකයන් කොයිතරම් ඇවිදිලි කළත් ශාසනයේ නායකත්වය උන්වහන්සේ පිරිනිවන් පානතුරු
කිසිවෙකුට පවරන්නෙත් නැහැ. ආනන්ද මාහිමියන්ට උන්වහන්සේ සඳහන් කරන්නේ ප්‍රඥාවන්තයින්ට දැනගනු පිණිස ධර්මයේ ආරක්ෂාව සඳහා ධර්මයේ ආධිපත්‍ය ධර්මයටම පවරන බවයි. ඒ අනුව අනුප්‍රාප්තික පුජ්‍යලික නායකත්වයක් ප්‍රතිස්ථාපනය කරන්නේ නැහැ. අපේ සමිඳු කිලන්ව උක්ෂමූලගතව වැඩ වාසය කරන විට එක් මාර පුත්‍රයෙක් පිළිගන්වන දානයක් විස වෙනවා. මේ දානය දියරමය ආහාරයක් මිස ඝන ආහාරයක් විය නොහැකි. මෙම දානයේ අන්තර්ගතයේ කුමක්දයි කියා එය රැගෙන මාර පුත්‍රයා හෝ අපේ සමිඳු හෝ ආනන්ද හිමි සඳහන් කළ බවට කිසිදු ඓතිහාසික වාර්තාවක් නැහැ. ඒ වෙනුවට අපේ සමිඳු වැඩ සිටි ස්ථානයට නොපැමිණි භික්ෂුන් වහන්සේලා විසින් එම ආහාරයේ අඩංගු වූයේ සූකර මද්දව නොහොත් ඌරු මස් කියා කරන ලද සඳහන ඓතිහාසික වාර්තාවල දැක්වෙනවා. මේ අරබය අදත් භික්ෂුන් වහන්සේලා අතර වාද විවාද පැවැත්වෙනවා. විවාද සම්පන්න දානයේ වැළඳීමෙන් පසු අපේ සමිඳුට තිබහක් ඇති වෙනවා. එය ආනන්ද මට තිබහයි යනුවෙන් වාර්තා වෙලා තියෙනවා. මේ අවස්ථාවේ පානය පිණිස ලබු කට්ටකවත් වතුර ටිකක් තිබිලා නැති අතර වතුර ටිකක් ගෙන්වා ගැනීමට භික්ෂුන් වහන්සේ නමක් හෝ භික්ෂුණීන් වහන්සේ නමක් හෝ උපාසකෙක් හෝ උපාසිකාවක් නොසිටි බව ප්‍රත්‍යක්ෂ වී තිබෙනවා. එබැවින් වයෝවෘද්ධ ආනන්ද මාහිමියන්ම දිය මූලාශ්‍රයකට වැඩම කරනවා. වයෝවෘද්ධ ආනන්ද මාහිමි වැඩම කරන ලද දිය මූලාශ්‍ර කිසියම් පිරිසක් උන්වහන්සේට ප්‍රථම ගොස් අපිරිසිදු කරනවා. සිව්වරක් යෑමෙන් පසුව වතුර ගෙනත් දුන් බව සඳහන් වුණත් එවිට අපේ සමිඳු ජීවමාන සිටියේදැයි කිව නොහැකි. මේ අනුව අපේ සමිඳුගේ පිරිනිවන් පෑම සිදු වෙනවා. මෙයින් පැහැදිලි වෙන එක කාරණයක් වන්නේ අපේ සමිඳු පිරිනිවීම ප්‍රාර්ථනා කරමින් පිරිසක් සිට ඇති බවයි. අනෙක අපේ සමිඳු හා උන්වහන්සේගේ ශාසනය අතර විශාල පරතරයක් තිබුණ බවයි. අපේ සමිඳුගේ පිරිනිවීමත් සමග ධර්ම විනය සංශෝධනය කර ගැනීමට උවමනා වූ භික්ෂුන් වහන්සේලා විශාල පිරිසක් කලහයක් පටන් ගන්නවා. අපේ සමිඳුගේ පිරිනිවීමත් සමගම ශාසනය තුළ ඇතිවෙච්ච කලහය මත ආනන්ද මාහිමියන්ගේ නැගී සිටීම අතිශයින්ම පුදුමාකාරයි. අපේ සමිඳු න්‍යායාචාර්යවරයෙක්, දාර්ශනිකයෙක්, සංවිධායකයෙක් නෙවෙයි. සමිඳු සමගම සිටි ආනන්ද මාහිමි උන්වහන්සේගේ පෞරුෂය සහ උන්වහන්සේගේ සංවිධාන දායකත්වය අපේ සමිඳු ජීවමාන කාලේ ප්‍රදර්ශනය වූ එකක් නෙවෙයි. ආනන්ද මාහිමිගේ නැගී සිටීමෙන් උන්වහන්සේ පළවෙනි සංගායනාව නිවේදනය කරනවා. මේ පළවෙනි සංගායනාව නිවේදනය කරන්නේ
උන්වහන්සේ අපේ සමිඳුගේ වචනය ආරක්ෂා කිරීමට, ඒ කියන්නේ ධර්ම විනය සංරක්ෂණය කිරීමට. ධර්ම විනය සංරක්ෂණය කිරීම සඳහා එහි නායකත්වය කිසිවෙකුට පවරන්නේ නැහැ. උන්වහන්සේ නායකත්වය ගන්නෙත් නැහැ. සංගායනාවට පිටින් ධර්ම විනය ලිහිල් කර ගැනීමට සහ ශාසනයේ සුරක්ෂිත භාවය සඳහා දූරාවලියක් පත් කර ගැනීම පිළිබඳ හඬක් තිබෙනවා. සංගායනාව ඇතුලේ සියලුම භික්ෂුන් වහන්සේලා ආනන්ද මාහිමියන්ට ආරාධනා කරනවා අපේ සමිඳුගේ තැනට රිප්ලේස් වෙන්න කියලා. අපි අද කියන්නේ බුද්ධ වෙන්න කියලා. නායකත්වය ගන්න. නායකත්වය අරගෙන ශාසනයට ධර්ම විනය ලිහිල් කරලා දූරාවලියක් සකස් කරලා පවත්වන්න පුළුවන් විදියට හදලා දෙන්න කියන ඉල්ලීම පළවෙනි සංගායනාව ඇතුළතදී සිදු කරනවා. එහෙම වුණත් අපේ ආනන්ද මාහිමි ඒ ඉල්ලීම් ප්‍රතික්ෂේප කරනවා. සමිඳුගේ වචනය රැකීම පිණිසම සංගායනාව පවත්වනවා ධර්ම විනය සංරක්ෂණය කිරීමේ පරමාර්ථය. ඒ කියන්නේ ශාසනයේ චිරස්ථිතිය පිණිස නොවේ. මේ සංගායනාවේදී අපේ ආනන්ද මාහිමියන් දක්වන ලද පෞරුෂය, සංවිධාන ශක්තිය අතිශයින් පුදුමාකාරයි. එහෙම කියන්නේ එය අපේ සමිඳුට අභිභවා යන එකක්. සංගායනාව පිටතින් එක උද්ඝෝෂණයක්. සංවිධානයේ සංගායනාව ඇතුලේ උන්වහන්සේට නායකත්වය ලබා ගැනීමට කරන ඉල්ලීම. මේවා ප්‍රතික්ෂේප කරලා සංගායනාවේ නායකත්වයට පමණක් මහා කාශ්‍යප හිමිපත් කරගෙන ධර්මයට පිටින් ඉඳලා මේ ධර්ම සංගායනාව පවත්වනවා. පැවැත්වීමේදී උන්වහන්සේට සිදු වෙනවා අජාසත්ත රජුගේ සහාය ලබා ගන්න. අජාසත්ත කියලා කියන්නේ පියා මරා රජකම් ගත්තු කෙනෙක්. ඔහුට එකතු වෙලා හිටියේ බුදුන් මරා බුද්ධත්වයේ පැහැර ගන්න සැලසුම් කරපු දේවදත්ත. එහෙත් අජාසත්තත් සමග ශාසනයට ගැටලුවක් නැහැ. ඒ ශාසනයේ මේ වෙලාවේ තිබුණු ගැටලුව විසඳා ගැනීමට උන්වහන්සේ අජාසත්තගේ සහයත් ලබාගෙන ශාසනයට පිටින් ඉඳන් කැරලි ගහන ලද සුභද්‍රවාදී පරාජය කරනවා. එතකොට මේක මහා විස්මිත කාර්යයක් මේ ආනන්ද මාහිමියන් කරන්නේ. එහෙම කරලා තමයි මේ සංගායනාවේදී ධර්ම විනය සංරක්ෂණය කිරීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරන්නේ. මෙතෙන්දී ශාසනයේ චිරස්ථිතිය පිණිස සිදු කරන ඉල්ලීම් වෙන ශාසනයට නායකත්වය පත් කිරීම, දූරාවලිය සකස් කිරීම සහ ධර්ම විනය ලිහිල් කරලා දීම කියන ඉල්ලීම් ප්‍රතික්ෂේප වෙනවා. වගේ මේ වීඩියෝ එකේ වැදගත්ම කොටස තමයි මේ සංගායනාවේ කිරුණු කාර්යභාරය පිළිබඳව විස්තර කිරීම. මේ කාර්යභාරය සංගායනාවේ කරන කාර්යභාරය කොටස් 5කින් යුක්තයි. ඒක එකතු කිරීම, සංග්‍රහ කිරීම, කොටස් කිරීම, රක්ෂණය කිරීම සහ බෙදා හැරීම. කලෙක්ට් කිරීම, ඇසෙම්බල් කිරීම, ඩිසෙම්බල් කිරීම, පැක් ඇන්ඩ් පාර්සල් කරලා සීල් කරලා ඩිස්ට්‍රිබියුට් කරනවා. මොනවද මේ එකතු කිරීම කියලා කියන්නේ? දැන් අපේ සමිඳු තොග බණ කියලා නැහැ. පොදු බණ හැමෝටම අදාළ වෙන ඒවා. උන්වහන්සේ දුකටපත් වූවන් ළඟට වැඩම කරනවා. වැඩම කරලා ඒ දුකටපත් වූවන්ට අදාළ දහම් කොටස් දේශනා කරනවා. හේතුඵල වශයෙන්
කළා ඒ දුකටපත් වූවන්ට පිළිසරණ වෙනවා. එතකොට උන්වහන්සේගේ ධර්මයේ තියෙන අවුරුදු 45ක් තිස්සේ ඉහිරුණු කිරි වගේ විවිධ තැන්වල. මේවා එකතු කරනවා සංගායනාකාරක භික්ෂුන් වහන්සේලා. එයින් විශාලම කොටස දායක කරන්නේ අපේ ආනන්ද මාහිමි. ඒ නිසා උන්වහන්සේට පසු කාලෙක ධර්ම භාණ්ඩාගාරික කියන නමත් අන්වර්ථ වෙනවා. දැන් මෙසේ එකතු කරපු ධර්මය ඊළඟට සංග්‍රහ කරනවා. සංග්‍රහ කරනවා කියන්නේ ඒ ධර්ම දහම් කොටස් එකට එකතු කරලා සමස්ත පින්තූරයක් හදනවා. දැන් මේක සිදු වෙන්නේ මේ පළවෙනි සංගායනාවේ. ඒ නිසා තමයි කියන්නේ ධර්මයේ පිළියෙල කිරීම සම්බන්ධ ගෞරවය හිමි වෙන්නේ පළවෙනි සංගායනාව සිදු කරන ලද ආනන්ද මාහිමි ප්‍රමුඛ මහා සංඝරත්නයට කියලා. මෙහිම සංග්‍රහ කරාම තමයි පෙනෙන්නේ එතන දර්ශනයක් තියෙනවා කියලා. එතන දර්ශනයක් තියෙනවා කියලා කියන්නේ පශ්චාත් කාලීන උගතු. එතන ඇත්තටම දර්ශනයක් තියෙනවා. ඒක තමයි බෞද්ධ දර්ශනය කියලා කියන්නේ. ඊළඟට එන ප්‍රශ්නේ තමයි මේ සංග්‍රහ කර ධර්මය පරම්පරාවට අරන් යන්නේ කොහොමද කියන එක. ඒ සඳහා මේ ධර්මය සුදුසු තැන් වලින් කොටස් කරනවා. ඒ කියන්නේ ගලවන්න පුළුවන් තැන් වලින් ගලවනවා. ගලවලා ඒ කොටස් පවරනවා සංගායනාකාර භික්ෂුන් වහන්සේලාට උන්වහන්සේලාගේ දැනුම් පරිචයන්ට අදාළ වන පරිදි. එසේ පවරන්නේ නිකම්ම නෙවෙයි රක්ෂණය කරනවා කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද කියන එක මම ඊළඟ පැහැදිලි කිරීමේදී කරනවා. සුරක්ෂා කරලා තමයි ධර්ම කොටස් පවරන්නේ. පවරලා මේ භික්ෂුන් වහන්සේලාට දෙන උපදේශය තමයි උන්වහන්සේලා ඉන්න ස්ථාන වලට වැඩම කරලා උන්වහන්සේලා ශිෂ්‍යයන් තෝරන්නට ඕනේ මේ ධර්මය සබ්මිෂන් කරගන්න ජෙනරේෂන් ටු ජෙනරේෂන් පරම්පරාවෙන් පරම්පරාවට ගෙනියෑම සඳහා සුදුසු ශිෂ්‍ය භික්ෂුන් වහන්සේලා පුරුදු කරන්නට ඕනේ. ඒගොල්ලන්ට මේක පවරන්නට ඕනේ අර සංරක්ෂණය නැත්නම් පැක් ඇන්ඩ් පාර්සල් කරලා සීල් කරලා දීපු විදිහට පවරන්නට ඕනේ. ඒ අයට නමක් කිව්වා බාහනකවරු කියලා. ඒ බාහනකවරු කියන්නේ හැම කෙනෙක්ම නෙවෙයි. ඊට සුදුසු අය අර භික්ෂුන් වහන්සේලා සංගායනාකාර භික්ෂුන් වහන්සේලා තමන්ට පැවරිච්ච කොටස ඊට සුදුසු ශිෂ්‍යෝ තෝරලා ඒගොල්ලන්ට පුහුණු කරලා ඒගොල්ලන්ට දෙන්න ඕනේ මේ සංරක්ෂණය කරපු දහම් කොටස්. අපි බලමු මොනවද මේ සංරක්ෂණය කිරීම කියලා කියන්නේ. සංරක්ෂණය කිරීම කියලා කියන්නේ මේ ධර්ම කොටස් ආරක්ෂා කිරීම පිණිස විධාන 5ක් නිකුත් කරනවා. මේ විධාන 5 තමයි සංගායනා කළ ධර්මයට කිසිම අදහසක්, වාක්‍යයක්, වචනයක්, අකුරක්, ඇලපිල්ලක්, පාපිල්ලක්, ඉස්පිල්ලක්, කොම්බුවක්, කොමාවක්, තිතක් යන ආදී කිසිවක්ම එකතු නොකළ යුතුයි. එකතු කරන්න කිසි දෙයක් මේකේ නැහැ. දෙවෙනි එක තමයි මේ සංගායනා කළ ධර්මයේ අඩංගු එවැනි කිසි දෙයක් අඩු නොකළ යුතුයි කියන එක. තුන්වෙනි එක තමයි මේ සංගායනා කළ ධර්මය පෙළගස්වල තියෙන පෙළ අනුපිළිවෙල වෙනස් නොකළ යුතුයි. හතරවෙනි එක තමයි සංගායනා කළ ධර්මයේ ආයි විස්තර කරන්නට දෙයක් නැහැ. එබැවින් විස්තර නොකළ යුතුයි කියන එක. පස්වෙනි එක තමයි මේ සංගායනා කළ ධර්මයේ දෘෂ්ටියක් අඩංගුයි. ඒ දෘෂ්ටිය වෙනස් නොකළ යුතුයි කියන එක. දැන් මේ පහ තමයි විධාන පහ. මේ පහ දාපුවාම සංගායනා කළ ධර්මය හරියට අර අපි අද පරිගණකයක තියෙන දත්ත වෛරස් වලින් ආරක්ෂා කළා වගේ තත්ත්වයක් හටගන්නවා. ඔබට මේ එකතු නොකිරීම, අඩු නොකිරීම තේරුම් ගත හැකි, අනුපිළිවෙල වෙනස් නොකිරීම ඔබට තේරුම් ගත හැකි මම
කලින් සිදු කළා සබ්බ පාපස්සකරණං කියන ගාථාවේ සබ්බ පාපස්සකරණ කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝධපණං කියන මේ තුන අනුපිළිවෙල වෙනස් කළොත් ඇති වෙන විකෘතිය. එතකොට මේ ධර්මයේ සෑම තැනම මේ අනුපිළිවෙල වෙනස් නොකිරීම කියන කාරණය වැදගත් ධර්මයේ සමස්ත පින්තූරය එළියට ගන්න. අපි බලමු ඇයි ධර්මය විස්තර කියන එක කියලා විධානයක් ඇතුළු කරේ. කාරණා තුනක් නිසා ධර්ම විස්තර නොකළ යුතුයි කියලා කිව්වා. ධර්මය විස්තර කරපු හැම තැනකම ඒ ධර්මයේ එක්කෝ අර්ථය අඩු වෙලා තියෙනවා නැත්නම් වැඩි වෙලා තියෙනවා. මුලින් සඳහන් කළ අර්ථයට වඩා අඩුවීමක් හෝ වැඩිවීමක් දක්නට ලැබෙනවා. අපි බලමු නිදර්ශනයක් කරගෙන. දැන් පළවෙනි සංගායනාවේ මෙහෙම කියනවා. සියලු ධර්මතාවයන් අනිත්‍යයි දුක්ඛයි. අපේ ජනව හරිනවා අනිච්චි දුක්ඛි කියලා. අනිත්‍ය දුක්ඛ වෙන්නේ සියලු ධර්මතාවයන්. දැන් මේ අනිත්‍ය විස්තර කරනවා තුන්වෙනි සංගායනාවේ. විස්තර කරන්නේ මෙහෙමයි. සියලු ධර්මතාවයන් සංස්කරණය වේ. ඒවා අනිත්‍යයි, ඒවා අනාත්මයි කියලා. දැන් සංස්කරණය වෙන නිසා තමයි අනිත්‍ය වෙන්නේ. නැවත හට නොගන්නා නිසා තමයි අනිත්‍ය වෙන්නේ. නැවත හට ගන්නවා නම් අනිත්‍ය වෙන්නේ නැහැ. එතකොට මේ අනිත්‍ය කියන එකේ අර්ථය ඇතුලේ තියෙන අර්ථයේ කොටසක් මුලින් එළියට ගන්නවා, කොටසක් අගින් එළියට ගන්නවා. එතකොට ඒක මෙහෙම කිව්වොත් වරදක් නැහැ. විස්තර කිරීම පමණයි තියෙන්නේ. සියලු ධර්මතාවයන් සංස්කරණය වේ. ඒවා අනිත්‍යයි, ඒවා අනාත්මයි, ඒවා දුකයි කිව්වනම් විකෘතියක් නැහැ. අඩුවීමක් නැහැ. නමුත් සියලු සංස්කාරක ධර්මතාවයන් අනිත්‍යයි, දුකයි, අනාත්මයි කිව්වම අර්ථය අඩු වෙනවා. ඒ වෙන්නේ මෙහෙමයි. මෙතෙන්දී අනිත්‍ය, දුක්ඛ, අනාත්ම වෙන්නේ සංස්කරණය වෙන ධර්මයන් පමණයි. එයින් හිඩන් මීනින් එකක් සැඟවුණු අර්ථයක් තියෙනවා සංස්කරණය නොවන ධර්මතාවයන් තියෙනවා කියලා. මේක අර පළවෙනි සංගායනාවට පෙර ඉඳන් භික්ෂුන් වහන්සේලා ඉල්ලා සිටි ඉල්ලීම තමයි මේ තියෙන්නේ. ඒතකොට දැන් අර්ථය අඩු වෙනවා ධර්ම විස්තර කරපු තැනක. මොකද අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන එක සීමා සහිත වෙනවා සංස්කාරණී කරන ලද ධර්මතාවයන්ට පමණයි. දැන් මේ අර්ථයේ වැඩි වෙච්ච තැනක් අපි පැහැදිලි කරගමු. මුල් ධර්මයේ අපේ සමිඳු දේශනා කළ ධර්මයේ කර්ම විග්‍රහය තමයි හොඳම විග්‍රහය. එහි අඩංගු වෙන්නේ තාම සීමිත අර්ථයක්. සිහිය පිහිටුවා වචනින් හෝ ක්‍රියාවෙන් සිදු කරන දුෂ්ට ක්‍රියාවන් තමයි පාප කර්මයක් වෙන්නේ, කර්ම විපාක කර්මයක් වෙන්නේ. නමුත් අද ඔබ දන්නවා උන්වහන්සේගේ කම්ම නියමය අද විස්තර කරන්නේ අතිවිශාල අර්ථයක් ඇතුළු. වැස්සත් කර්මය, පැව්වත් කර්මය, ඇක්සිඩන්ට් එකක් වුණත් කර්මය, භූමිකම්පාවක් වුණත් කර්මයක්, යුද්ධයක් හටගත්තත් කර්මයක් මේ ආදි වශයෙන්. ඒකේ සීමාව ඉතාම විශාලයි. මේ විස්තර කිරීම නිසා හටගත්තු දෙයක්. දෙවෙනි එක තමයි ධර්මයේ විස්තර කරපු ගමන් කාලීන වෙනවා. ඔබ දන්නවා ධර්මයේ ගුණ කියන තැන සම්දිට්ඨිකෝ අකාලිකෝ කියලා කියනවා. අකාලිකයි. දැන් ඔබට උදාහරණයක් කිව්වොත් සබ්බ පාපස්සකරණං කියන්නේ ජීවේ හෝ ජීවී ප්‍රවැත්මට අයිති කිසිවක් නොකළ යුතුයි කියන එකයි. ඒක අපි විස්තර කරනවා පසුව 5යි 8යි 10යි කෝටියයි කියන. පස්පව් 8 අකුසල් 10 අකුසල් සහ කෝටියක්. කෝටියක් විස්තර කරත් ඒ විස්තර කරපු ෂෙඩියුල් එක අදාළ කාල පරිච්ඡේදයට තමයි ඒක අදාළ වෙන්නේ. උදාහරණයක් වශයෙන් ওই කෝටියක් අතර තියෙන මෙහෙම එකක්. වැසිකිළියට වතුර භාජනයක් අරන් ගිහිල්ලා කොටසක් ඉතුරු වුණොත් ඒකත් ඇවතක් නැත්තම් වැරද්දක් විදියට දක්වනවා. එච්චර විස්තර කරත් ඒවා දැන් අද යල් පැනලා ගිහිල්ලා. අද එහෙම භාජනයක වතුර අරන් යන්නේ නැහැ.
අනිත් එක එච්චර විස්තර කරත් අද ඔබ දන්නවා මේ පරිගණක තාක්ෂණයත් එක්ක අපි හිතමු මේ පරිගණකයේ තුල තරුණ ගෑනු ළමයෙක්ගේ බෙල්ල වෙන නිර්වත් කඳකට පුට්ටු කරලා පබ්ලික් කරපුවාම ඒ සිත් වේදනාවෙන් ඒ ළමයා ජීවිතය නැති කරගත්තා කියලා. මේක මහා පාප කර්මයක්. මේ පාප කර්ම අර ෂෙඩියුල් වල නැහැ. කියන්නේ අලුතෙන් එන ඒවා ඇතුල් වෙන්නේ නැහැ. ෂෙඩියුල් කරපුවාම විස්තර කළාම ධර්මේ කාලීන වෙලා යනවා. විස්තර කරපු කාලයට සමාන්තර වෙලා යනවා. ඒ නිසා ධර්මයේ විස්තර කරන්න එපා කියලා කියනවා. ඊළඟට ධර්මයේ විස්තර කරන්න එපා කිව්වා. විස්තර කරපු තැන ධර්මයේ නිට්ටය වෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ඔබ දන්නවා මත්පැන්, ආබී, කංස, පරමාණු අපොම ඒවා මහා නරක දේවල් විදිහට ඔබ කල්පනා කරන්න. ඒවට නිට්ටය බවක් ආරෝපණය කරලා. නිට්ටය නරකක් ආරෝපණය කරලා. එහෙම එකක් නැහැ. කංසබෙන් ඖෂධයක් වශයෙන් ගන්නකොට සීත අපි හිතමු කාන්තාවගේ වැදුගේ සන්නිය එනකොට බ්‍රැන්ඩි ටිකක් දෙන්නේ. එතකොට ඒවා එහෙම වෙන්නේ නැහැ. ඒවා ඒ කියන්නේ ඒවා නිට්ටය වශයෙන් නරක නොවේ. ධර්මය නිට්ටය නැහැ. ධර්මය අනිත්‍යයි. සියලු ධර්මතාවයන් අනිත්‍යයි. අවස්ථාව අනුව ඒකේ ස්වභාවය වෙනස් වෙනවා. එතකොට ධර්මයේ විස්තර කරපු තැන්වල එක්ක අර්ථය අඩු වෙලා තියෙනවා, නැත්නම් වැඩි වෙලා තියෙනවා, නැත්නම් කාලීන වෙලා තියෙනවා, නැත්නම් නිට්ටය වෙලා තියෙනවා. මේ හින්දා පළවෙනි සංගායනාවේදී කියනවා සංගායනා කළ ධර්මයේ විස්තර නොකළ යුතුයි කියලා. අපි යමු ඇයි මේ ධර්මය දැන් ධර්මය සංරක්ෂණය කිරීම සඳහා දෙන ලද විධාන පහේ පස්වෙනි විධානය තමයි දෘෂ්ටිය වෙනස් නොකළ යුතුයි කියන්නේ. දෘෂ්ටි කියන්නේ මේ සංගායනා කළ ධර්මයට දෘෂ්ටියක් තියෙනවා. ඒ කියන්නේ බෞද්ධ දර්ශනය. බෞද්ධ දර්ශනය තමයි සංගායනා කාල ධර්මයේ තුල තියෙන්නේ. ඒකේ තියෙන දෘෂ්ටිය වෙනස් නොකළ යුතුයි කියන්නේ. මොකක්ද ඒකේ තිබෙන දෘෂ්ටිය? ඒකේ තිබෙන දෘෂ්ටිය තමයි හේතුඵලවාදී කියලා කියන්නේ. හේතු සමූහයක් එකට එකතු වෙලා ඵලයක් හටගන්නවා. කිසිම ධර්මතාවයක් අඛණ්ඩව අවිච්ඡින්නව යන්නේ නැහැ. එතකොට මෙහි තිබෙන දෘෂ්ටිය හේතුඵලවාදයයි විඥානවාදේ නෙවෙයි. මොකද ඒවකට භික්ෂුන් වහන්සේලා විශාල පිරිසක් හේතුඵලවාදයේ පැහැදිලි කිරීමට වඩා විඥානවාදී පැත්තට බරව සිටි නිසා. දෙවෙනි එක තමයි මේ ධර්මයේ තුල අඩංගු දෘෂ්ටිය අනාත්මවාදයයි. ඒ කියන්නේ කිසිම ධර්මතාවයක් නොකැඩී අවිච්ඡින්නව පවතින්නේ නැහැ කියන එක. ඒතකොට ඒකට ප්‍රතිවිරුද්ධර්ථය තමයි ආත්මවාදය කියලා කියන්නේ. ඒතකොට මේ පළවෙනි සංගායනාවේ සංගායනා කළ ධර්මයේ තුල තිබෙන්නේ හේතුඵලවාදී සහ අනාත්මවාදී මිස විඥානවාදී සහ ආත්මවාදී නොවේ. ඒ නිසායි මේ විධාන පහෙන් පැහැදිලි කරන්නේ ධර්මයේ සංරක්ෂණය කිරීම සඳහා. එහෙමනම් මගේ ඊළඟ වීඩියෝ එක තමයි වැදගත් වෙන්නේ මේ පළවෙනි සංගායනාවේ අඩංගු දර්ශනය. අපි දන්නවා බෞද්ධ දර්ශනය කියලා එකක් තියෙනවා. ඒක බුදුන් නැත්නම් අපේ සමිඳු වදාළ ධර්මයේ ඊට අමතරව වැඩි කල නොපවතින වුණාට පළවෙනි සංගායනාවේ දර්ශනයක් තියෙනවා. දෘෂ්ටියක්. ඒක උපුටා දැක්වීම තමයි මගේ ඊළඟ වීඩියෝ එක. එහෙමනම් මම ඔබට ආරාධනා කරනවා රැඳී සිටින්න කියලා, subscribe කරන්න කියලා, comment කරන්න, like දාන්න සහ share කරන්න කියලා. එහෙමනම් මේ සම්මතයෙන්
එහා